මෙවැනි ධර්ම දේශනා දිනපතා නැරඹීමට අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර අප සමග එකතු වෙන්න. ඔබ සැමට තෙරුවන් සරණයි. ධර්ම ශ්‍රවණයට ප්‍රථම සිහිපත් කරගන්න ඕන, අවබෝධ කරගන්න ඕනේ. මැරෙන්න කලින් මිනිස්සු තේරුම් ගන්නටත් ඕන මේ කාරණය. එක සහ තේරුම් නොගන්නම කාරණය. මොකටද මිනිස්සු වෙලා උපදින්නේ කියන එක. මනුස්සයෙක් වෙලා ඉපදුනාම මැරෙන්න කලින් තේරුම් ගන්න ඕන එකක් තමයි ඇයි මිනිස්සු වෙලා ඉපදුනේ කියන එක. 6 4 දන්න කාලේ ඉඳන් අපේ ජීවිතේ අපි නාස්ති කරගන්නේ මේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය. මිනිස්සු කල්පනා කරන්න ඕනේ, අපේ පින්නතුන් හිතන්න ඕනේ, ජීවිතේ වැඩිපුරම නාස්ති වෙන්නේ අනුන් හින්දාද තමන් හින්දාද කියන එක. වැඩිපුරම අපි අපේ ජීවිතේ නාස්ති කරගන්නේ අනුන් හින්දා, අනුන් නිසා. මිනිස්සු හොඳටම දන්නවා සත්පුරුෂ පින්නතුනේ ප්‍රධාන අකුසල මූල තුන සාකච්ඡා කරමු බලන්න. ලෝභයයි, ද්වේෂයයි, මෝහයයි. නිතැතින්ම ද්වේෂය ඇති වෙන්නේ කවුරු හින්දාද? අපි කවදාවත් දැන් මේ දහවල් ආහාරය අරගෙන ගෙදර ඉන්නවා කියමුකෝ නිවී හැනහිල්ලේ. මිනිස්සුන්ට කවදාවත් කේන්ති යනවද තනියම ඉන්නකොට? නෑ. මිනිස්සුන්ට කේන්ති යන්නේ තව කෙනෙක් ඉන්න ඕනේ. මිනිස්සුන්ට කේන්ති යන්නේ අනුන් නිසා. අඩුම තරමේ අපි හඳුන්වන්නේ ගෙදර ඉන්න පූස බල්ලා හරි ඉන්න ඕනේ. ගෙදර අඩුම තරමේ ඔබතුමාගේ උදාහරණය බොහොම කාලෝචිතයි. මිනිස්සු කෑම ටික අතට අරගෙන පතට අත තියනකොටම ගෙදර ඉන්න පූසා කෑ ගහනවනේ. එතකොට මිනිස්සුන්ට ද්වේෂය ඇති වෙනවා. ද්වේෂය ඇති වෙනවා. ඊට පස්සේ මිනිස්සු වෛර කරන්නේ කාටද? අපි කවදාවත් අපිට වෛර කරනවද? මිනිස්සු වෛර කරන්නේ අනුන්ට. මිනිස්සු ද්වේෂ කරන්නේ අනුන්ට. මිනිස්සු දෙස් දෙවොල් තියන්නේ අනුන්ට. කල්පනා කරලා බලන්ට පින්නතුනේ, තේරුම් අවබෝධකම් තියෙන කාලේ ඉඳන් ඇඬුවා නම් ඇඬුවේ කවුරු හින්දාද? අපි ගැන හිතලා අඬන අවස්ථා බොහොම අල්පයි ස්වල්පයි. එහෙමනේ. මිනිස්සු අඬන්නේ අනුන් හින්දා. දැන් ඔය මහත්තයා දැන් ඔය කරුණු සියල්ලම ආධ්‍යාත්මික කාරණානේ. සන්තානගත සිතුවිලිත් එක්ක උඩ යට එන කාරණා. නමුත් භෞතික ලෝකේ මිනිස්සු වැඩිපුරම හම්බ කරන්නේ අනුන් වෙනුවෙන්ද තමන් වෙනුවෙන්ද? මිනිස්සුන් තමන්ගේ ජීවිතේ මේක හරි සංවේදී සිද්ධියක්. සැප සතුට තීරණය කරන්න පුරුදු වෙලා ඉන්නේ අනුන් මත. දැන් උදාහරණයක් විදිහට බලන්ට මේක තේරුම් ගන්නට පුළුවන් නම් බොහොම පහසුයි මිනිස්සුන්ට ජීවත් වෙන්න. අපේ ගෙවල් දොරවල් වල තියෙන රන් රිදී ආභරණ තියෙනවනේ. ගෙදර ඉන්නකොට ඔවා තියෙන්නේ කබඩ් එක ඇතුළේ ඇඟේ එල්ලගෙන දින්නේ. මිනිස්සු ඒවා ආරක්ෂිතව තැන්පත් කරලා තියෙන්නේ. ඒවා පළඳින්නේ මිනිස්සු අනුන්ට පේන්න. කවදාවත් අපේ අම්මලා තාත්තලා ගෙවල් වල ඉන්නකොට ඔය චේන් මුදුමාල බ්‍රේස්ලට් වලලු කරා බුද්දාගෙන ඉන්නවද? නෑ. මිනිස්සු වැඩිපුරම ධනය හම්බ කරලා සුරක්ෂිත කරන්නේ මේ අනුන් මත තමයි තමන්ගේ සැප සතුට තීරණය කරන්නේ. අනුන් මත තමයි තමන්ගේ සැප සතුට තීරණය කරන්නේ. ඊළඟට මිනිස්සු ගෙවල් දොරවල් අලංකාර කරන්නේ. ඒක තමන් නිදාගන්න කාමරය තමන්ගේ කුස්සිය කවදාවත් පිළිවෙලට පිරිසිදුව මේ මාබල් ටික අල්ලලා හොඳ මෙට් එක එහෙම නිදාගන්නේ නෑ. මිනිස්සු වැඩිපුරම වියදම් කරන්නේ අනුන්ට පේන හරියට. ඉගෙන ගන්න ඕන කාරණයක් තමයි, තේරුම් ගන්න ඕන කාරණයක් තමයි අපේ සැප සතුට තීරණය කරන්න ඕන අපි මත. අපේ සැප සතුට තහවුරු කරන්න ඕන අපි මත. එතකොට මේ කාරණේදි බොහොම වැදගත් පුරුදු වෙන්න ඕනේ. අවශ්‍යතාවය ඉෂ්ට කරනවා විනා ආශාව පසුපස නොයා ඉන්න. මොකද පින්වතුනි මෙහෙම දේශනා කරන්නට හේතුව අපිට අවශ්‍යතාවයන් සම්පූර්ණ කරගන්නට පුළුවන්. හැබැයි කවදාවත් අපේ ආශාවන් සන්තර්පණය කරලා ඉවර කරන්නට හම්බෙන්නේ නෑ. මේ කාරණේ ඔළුවේ තියෙන තාක්කල් මිනිස්සුන්ට පුළුවන් අනුන්ගේ දේවල් හොයන්න නැතුව ඉන්න. අනුන්ගේ දේවල් හොයන්න නැතුව ඉන්න.. අනුන්ගේ දේවල් හොයන්නේ නෑ කියන තැනදිම සිද්ධ වෙන අකුසල් ප්‍රමාණය බොහොම අඩුයි පින්වතුනි. අනුන්ගේ දේවල් හොයන්නේ නෑ කියන තැන ඉන්නකොටම සිද්ධ වෙන අකුසල් ප්‍රමාණය බොහොම අඩුයි. බොහොම අඩුයි. ඒ නිසා සියලු දෙනාම කල්පනා කරගන්න ඕනෑ කාලෙකින් හම්බෙච්ච මේ මනුෂ්‍ය ආත්ම භාවය. මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි පින්නතුනේ, මරණ මංචකේ එලොවයි මෙලොවයි දෝලනය වෙනකොට කවුද ඉන්නේ? අනුන් වෙනුවෙන් සැප සතුට තීරණය කරපු අපි, අනුන් වෙනුවෙන් ගෙවල් දොරවල් හදපු අපි, අනුන් වෙනුවෙන් තමන්ගේ ආධ්‍යාත්මය නාස්ති කරගත්ත අපි. තථාගතයන් වහන්සේ දේශනා කරනවනේ පින්නතුනේ, මරණ මංචකේ ලොවයි මෙලොවයි දෝලනය වෙනකොට පුත්තා මත්ති ධනම් මත්ති ඉති බාලෝ විහඤ්ඤති අත්තාහි අත්තනෝ නත්ති කුතෝ පුත්තෝ කුතෝ ධනං. අපිට අපිවත් නැති වෙනවා. මරණානුස්සති කමටහන් දේශනාවේ තථාගතයන් වහන්සේ බොහොම පැහැදිලිව දේශනා කරනවා. ඔත්පොළ වෙලා ඉන්නකොට එලොවයි මෙලොවයි දෝලනය වෙනකොට මිනිස්සු පුදුම විදිහට අසරණ වෙනවා. එතකොට කිසිම කෙනෙක් තමන්ගේ ශක්තියට තමන්ගේ හෙවණැල්ලට නැහැ. ඒක තේරුම් ගන්නට තමයි උන්වහන්සේ මරණානුස්සතිය දේශනා කරේ ජීවත් වෙලා ඉන්න කාලය තුල. මිනිස්සුන්ට පුළුවන් නම් මේ කාරණේ ජීවත් වෙලා ඉන්නකොට තේරුම් ගන්නට මිනිස්සු අතින් සිද්ධ වෙන අකුසල් ප්‍රමාණය බොහොම ස්වල්පයයි. මේ කාරණය දැකපු මනුෂ්‍ය ආත්ම භාවයේ දුර්ලභකම දැකපු ශ්‍රීනාශ්‍රවයන් වහන්සේලා, මහ රහතන් වහන්සේලා, බෝධිසත්වයෝ, බුදුවරු මේක කොච්චර අපූරුවට පරිස්සම් කරාද? මෙහෙම දේශනා කරන්නේ මේ මනුෂ්‍ය ආත්ම භාවයේ තියෙන දුර්ලභකම නිසාමයි. එක වචනකින්වත් සංසාරය දිග්ගස්ස ගන්නට හොඳ නෑ. දැන් බලන්ට වචනක තියෙන බරපතලකම කොච්චරද කියනවා නම් පින්නතුනේ, අම්බපාලිය ගණිකාවක්. අම්බපාලිය කල්ප 30ක් ගණිකාවක් වෙලා ඉපදිලා හිටියා. අම්බපාලිය කල්ප 30ක් ගණිකාවක් වෙලා උපදින්න හේතුව තථාගතයන් වහන්සේ දේශනා කරනවා. එක ආත්මික අම්බපාලිය මෙහෙණින් වහන්සේ නමක් වෙලා හිටියේ. චෛත්‍යයක් ප්‍රදක්ෂිණා කරනවා රහත් මෙහෙණින් වහන්සේලා සමග. චෛත්‍ය ප්‍රදක්ෂිණා කරනකොට අම්බපාලියට කලින් රහත් මෙහෙණින් වහන්සේ නමක් ප්‍රදක්ෂිණා කරා අසනීපයි වයසයි. මෙහෙණින් වහන්සේගේ කටේ තිබ්බ සෙම ගුලියක් අසනීපය මත සෑමලුවට වැටෙනවා. අම්බපාලිය අරහන්තවාදයෙන් මෙහෙණින් වහන්සේට දෝෂාරෝපණය කරනවා. අකුසලය එක වචනයයි. කල්ප 30ක් පින්නතුනි ගණිකාවක් වෙලා ඉපදුනේ. කල්ප 30ක් අම්බපාලියගේ වචනයක් අකුසලයක් වෙච්ච නිසා කල්ප 30ක් සසර දිග්ගැස්සුණා. ඒකෙම අනිත් පැත්ත මණිකාර කුළුපගතිස්ස හාමුදුරුවෝ වචනේ පරිස්සම් කරපු හැටි. මණිකාර කුළුපගතිස්ස හාමුදුරුවන්ට තිබ්බා අපේ බෞද්ධ පින්නතුන් මේ කතන්දරේ හොඳට දන්නවා. මස්වැද්දා මැණික්කරුවා ලේ තිබ්බ අතින්ම මැණික ගන්නවනේ. ගිජු ලිහිණියා මැණික ගිලිනවා. ගිජු ලිහිණියා මැණික ගිලිනවා. ගිජු ලිහිණියා මැණික ගිලිනවා මණිකාර කුළුපගතිස්ස හාමුදුරුවෝ දැක්කා. මැණික්කරුවා කුළුපගතිස්ස හාමුදුරුවන්ට තාඩන පීඩනයට භාජනය කරලා අහනවා කොයි මැණික? හැබැයි කුළුපගතිස්ස හාමුදුරුවෝ දැක්කත් කියන්නේ නෑ ගිජු ලිහිණියා මැණික ගිල්ලා කියලා. හේතුව නිතැතින්ම මස්වැද්දා මොකද කරන්නේ? ගිජු ලිහිණියා මරනවා. ඒ තමන්ගේ වචනයක් නිසා ප්‍රාණඝාතය සිද්ධ වෙනවා. වචනයක් පරිස්සම් කරගත්ත හැටි සංසාර දිග්ගස්ස ගන්නේ නැතුව. හේතුව තමයි පින්නතුනේ අප බොහොම කාලෙකින් මිනිස්සු වෙලා උත්පත්තිය ලබන්නේ. බොහොම කාලෙකින්. ආනන්ද හාමුදුරුවෝ තථාගතයන් වහන්සේගෙන් අහනවා බුදු හාමුදුරුවනේ මේ මිනිස්සු වෙලා උපදින එක ගැන තේරෙන විදිහට බණ ටිකක් කියන්න. ඊට පස්සේ තථාගතයන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට දේශනා කරන්නේ ආනන්ද මේ මහ පොළොවට උන්වහන්සේ නියපොත්ත ගහලා වැලි ටිකක් අරගෙන ආනන්ද හාමුදුරුවන්ට පෙන්නනවනේ. වැඩිපුරම ආනන්ද වැලි කොහෙද තියෙන්නේ? මහ පොළොවේද මගේ ඇඟිල්ලේද? බුදු හාමුදුරුවනේ මහ පොළොවේ වැලි වැඩි. එහෙනම් ආනන්ද මහ පොළොවට ඇඟිල්ල ගහලා වැලි ටිකක් ගත්තාම රැඳෙන්නේ කොච්චරක්ද? ඒ වගේ බොහොම ස්වල්පයක් තමයි මිනිස්සු වෙලා උපදින්නේ. තථාගතයන් වහන්සේ නැවත දේශනා කරනවා. ආනන්ද මේ මිනිස්සු වෙලා උපදින එක නෙමෙයි තියෙන අරුමය. අරුමය තමයි සත්පුරුෂ පින්නතුනි මෙන්න මේ විදිහට අපි ඉපදිලා ඉන්න එක. ඔයත්තන්ට බණ ටික අහන්න පුළුවන්. කෑම ටික කන්ට පුළුවන්. ඇවිදින්න පුළුවන්. යන්ට එන්ට පුළුවන්. මේ ධර්ම ශ්‍රවණය කරන්නට තරම් සුදුසු පරිසරයක් තියෙනවා. එතකොට තථාගතයන් වහන්සේ දේශනා කරනවා මිනිස් වෙලා උපදින එක නෙමෙයි අරුමේ. දැන් අපේ පින්නතුන් දන්නවා, ඔබතුමත් දන්නවා ඇති, මෙතන රාජගිරි හන්දියේ තියෙනවා වික්ටෝරියා අබ්බගාත නිවාසය. සහ ලංකාව හැම තැනම තියෙනවා. ඒ පින්නතුනුත් අපිත් ඉපදුන එකම විදිහට, එකම ක්‍රමයට. නමුත් සමහර අවුරුදු 30 35 පැනපු උදවිය ඉන්නවා උත්පත්තියේ ඉඳන්ම ඇඳක් උඩ. ඒ අවුරුදු 35ටම මහ පොළොවේ පය ගහලා නැහැ. එහෙමනේ. ඒ අවුරුදු 35ටම බත් කටක් අතින් අනලා කාලා නැහැ. ඒ අවුරුදු 35ටම පන්සලක් හාමුදුරු කෙනෙක් කළුද සුදුද කියලාවත් දැකලා නැහැ. දැන් අපේ පින්වතුන් තීරණය කරන්න ඕනේ ඒ ඇත්තෝ දිහා බලලා අපි දිහා බලලා අපිට මොකක්ද තියෙන අඩුපාඩු? අපිට මොකක්ද තියෙන අඩුපාඩු? සහ අපි මේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයෙන් ගත්ත වැඩේ මොකක්ද? මොකද පින්වතුනි මෙහෙම දේශනා කරන්නේ? අපි ඊළඟට මිනිස් වෙලා උපදීද නැද්ද කියන එක හරි අවිනිශ්චිතයි. මේවා බුදුවරු දේශනා කරන්නේ. උන්වහන්සේලා මෙහෙම දේශනා කරන්නේ මේ මනුෂ්‍ය ආත්ම භාවයේ තියෙන අතිශය දුර්ලභකම නිසාමයි. අතිශය දුර්ලභකම නිසාමයි. ඒ නිසා සත්පුරුෂ පින්වත් සියලු දෙනාම කල්පනා කර ගන්න ඕනේ. කාලෙකින් හම්බෙච්ච මේ මනුෂ්‍ය ආත්ම භාවයේ තුල නිරන්තරයෙන් සිද්ධ කරන අකුසල් අපි ඕන තරම් අපිට ඇහෙන්න තියෙනවා, පේන්න තියෙනවා. මම මෙහෙම දේශනා කරන්නේ මේ වගේ තියෙන බරපතලකම පේතවත්තුවෙන් බොහොම පැහැදිලිව ගම්‍ය වෙන නිසා. මිනිස්සු ඕන තරම් කියනවා නේද අර අපි ඉස්සරහැම විඳවන්න ඕන කියලා තරහකාරයන්ට. එහෙම ඕන තරම් කියනවා. එතකොට අපි දැකලා තියෙනවා සමහරක් අපේ අම්මලාට හම්බෙන්නේ අසනීප වෙච්ච අබ්බගාත වෙච්ච ළමයි. දැන් කවුරු ඉස්සර හැදලා ළමයි විඳවන්නේ? අපි ඉස්සරහැමනේ විඳවන්නේ. හිතන්ටකො පින්නතුනේ අසනීප ළමයෙක් ඉන්න ගෙදරක් ගන්නට. ඒ අම්මට තාත්තට සැනසීමක් නෑ. ඒ අම්මා තාත්තා විඳවන්නේ කවුරු ඉස්සරහැද? ළමයි ඉස්සරහ. ළමයා විඳවන්නේ කවුරු ඉස්සරහැද? අම්මා තාත්තා ඉස්සරහ. සත්පුරුෂ පින්නතුනේ සංසාරේ කවදාවත් අධිෂ්ඨාන කරගන්න ඕනෑ කිසි කෙනෙකුට තෝ කියලාවත් කතා කරන්න එපා. මේ මනුෂ්‍ය ආත්ම භාවය නාස්ති වෙන්න පුළුවන්. කිසි කෙනෙකුගේ හිතක් රිද්දන්නේ නෑ කියලා අධිෂ්ඨාන කරගන්න. කිසි කෙනෙකුට විපතක් සිද්ධ කරන්නේ නෑ කියලා අධිෂ්ඨාන කරගන්න. එහෙම අධිෂ්ඨාන කරගෙන ජීවත් වෙනකොට තමයි අපිට පුළුවන් වෙන්නේ මේ දුර්ලභ මනුෂ්‍යාත්ම භාවයේ ප්‍රතිඵල භුක්ති විඳින්න. මිනිස්සු කල්පනා කරන්න පුළුවන්, පින්නතුන් හිතන්න පුළුවන්, එහෙනම් හාමුදුරුවනේ කොහොමද මිනිසත් භවෙන් වැඩක් ගන්නෙ? ප්‍රශ්නේ අරක නම් උත්තරෙත් අපිට තියෙන්න එපා පින්නතුන්. බොහොම ගෙවල් දොරවල් වල ඉඳන්ම කරන්නට පුළුවන් පුංචි කරුණු කාරණා කීපයක් තියෙනවා. මේවට මිල මුදල් වියදම් වෙන්නේ නැහැ. මිනිස්සුන්ට පුළුවන් උදේ පාන්දර නැගිටපු ගමන් ගෙදර බොහොම අඩුයි. නැගිටපු ගමන් පුළුවන් තථාගතයන් වහන්සේට මේ බොහොම පුංචි වීදුරුවක් අරගෙන උන්වහන්සේට ඇල් වතුර ටිකක් පූජා කරමු. පින් සිද්ධ වෙනවනේ පින්නතුනේ. පින් සිද්ධ වෙන්නේ නැද්ද? පින් සිද්ධ වෙනවා. උදේ පාන්දර වතුර වීදුරු අරගෙන බුදුහාමුදුරුවන්ට පූජා කරලා අත් දෙක නළලට ගන්නකොට ඇතිවෙන හැඟීම, මගේ බුදුහාමුදුරුවන්ට පැන් පූජා කරා. මේ ලෝකේ පෞද්ගලික වශයෙන් දන් දීලා ඉහළ මානිසංස ලබන්නට පුළුවන් උත්තමයා මගේ තථාගත බුදුරජාණන් වහන්සේ. උදේ පාන්දර තථාගතයන් වහන්සේට පැන් ටික පූජා කරන ගෙදරක කලකෝලාහල ඇති වෙන්න වෙලාවක් නෑ. මේවා අපේ තාත්තලා කරන්න ඕන වැඩ. එතකොට තමයි දරුවෝ ඒවා බලන්නේ. එතකොට තමයි ඒ ගෙදර පවුලේ තෘප්තිය රඳා පවතින්නේ. ඕක හෙට ඉඳන් කරන්න. ඕක කරන්න පුළුවන්. ඕක බැරිකමද පින්නතුනි නොකරනකමද? ඕකට විනාඩියක්වත් යන්නේ නෑ. හැබැයි ආනිසංසය බොහොම ඉහළයි. ඒ වගේම අපේ හාමුදුරනේ දැන් සාමාන්‍යයෙන් ඔය වගේ දෙයකට යොමු වීම තුළම. ඒ විනාඩිය දෙක කැපකිරීම තුළම සමස්ත ජීවිත කාලයත් මෙලවත් පරලොවත් වෙනස් වෙනවමනේ. ඔබතුමා කියන කතන්දරේ බොහොම පැහැදිලි සහ සත්‍යයි. ඒක ලොකු ආයෝජනයක්. ඒක ලොකු ඒ ආයෝජනය කොච්චරද කියලා කියනවා නම් තථාගතයන් වහන්සේට පැන් ටික පූජා කරනවා. ඒක දරුවෝ බලාගෙන ඉන්නවා. ඒක බිරිඳ බලාගෙන ඉන්නවා. පවුලේ සමාජිකයෙක් තමයි ඒක කරන්නේ. ඒ වගේ කටයුත්තක් සිද්ධ කරනකොට දැන් ඔබතුමා කිව්වේ පරලොවට වගේම මෙලොවටත් හේතු වෙනවා කියලා. මෙලොවදී සියලු දෙනාගේම සිත් සතන් පහන් වෙනවනේ. කටක් කරලා ශබ්ද කරලා වචනයක් කියන්න හිතෙන්නේ නෑ කාටවත්. එතකොට ඒ පවුලේ සමගිය රඳා පවතිනවා, තමන්ට පරලොවට හේතු වෙනවා. දැන් ඒ වගේ දේවල් පින්නතුනි අනුන් වෙනුවෙන්ද කරන්නේ තමන් වෙනුවෙන්ද කරන්නේ? මෙන්න තමන් වෙනුවෙන් කරගන්න දේවල්. ඊළඟට අපේ ගෙවල් වල උදේට කොහොමත් ආහාර පාන පිසිනවනේ, කෑම හදනවනේ. අපිට බැරිද පින්නතුනේ පොඩි පීරිසියක් අරගෙන සම්බෝලයි බතුයි හරි කමක් නෑ, තථාගතයන් වහන්සේට බත් හැඳි භාගයක් විතර දාලා දාන ටිකක් පූජා කරගන්න. ඔකට විනාඩියක් යයි. අය අමුතුවෙන් ගාථා කියන්න ඕනද? ඔකට විනාඩියක් යයි. මෙන්න මේ තමන් වෙනුවෙන් කරගන්න දේවල්. ඕක පූජා කරලා ගෙදරින් එළියට බහිමු. කොච්චර පිං සිද්ධ වෙනවද මගේ බුදුහාමුදුරුවන්ට දාන ටික පූජා කරා කියන්නේ. දවල්ට අවශ්‍ය වෙන්නේ නැහැ. මිනිස්සු හරි කාර්ය බහුලයිනේ. කාර්ය බහුලයි. හැන්දෑවට බැරිද අපිට බුදුහාමුදුරුවන්ට ගිලන්පසට කහට කෝප්පයක් තියාගන්න? අපූර්වට කරන්න පුළුවන්. මේවා කරන්න ඕනේ පින්නතුනි අපේ දරුවොත් එක්ක. දරුවොත් එක්ක. දරුවොත් එක්ක මේවා කරනකොට දරුවෝ අකුසලයට නොමගට නරක පැත්තට තමන්ගේ ජීවිතය හැඩගස්ව ගන්න එක නවතිනවා. අවුරුදු 7 8 ඉඳන් ගෙදරක පින්නතුනේ පැන් ටික පූජා කරනවා උදේට. හැන්දෑවට අම්මයි තාත්තයි දරුවෝයි බුදුන් වඳිනවනේ. එතකොට කොච්චර සමගියක් තියෙනවද? අද අපේ කොච්චර අපේ රටේ ලංකාවේ පවුල් ප්‍රශ්න තියෙනවද? මම හිතන විදිහට සතියකට හරි මාසයකට හරි පවුල් 400ක් විතර දික්කසාත වෙනවා. කොහොම හරි අපේ හැමෝටම විවාහ වෙනවට වඩා ප්‍රතිශතයක් අනිත් පැත්තට. අනිත් පැත්තට වැඩි. මේවා නවත්ත ගන්නට පුළුවන්. ඔබතුමා සිහිපත් කරේ එලොවදිත් මෙලොවදිත් මේවා ඵල විපාක දෙන කර්ම කියලා. මෙලොවදිම මේ වගේ ප්‍රතිඵල භුක්ති විඳින්න පුළුවන්. ඒ නිසා පින්වත් සියලු දෙනාම කල්පනා කරගන්නට මේක දෛනිකව සිද්ධ කරන්නට. අවුරුදු 50ක් 60ක් යනකොට අපිට මතක් වෙන්නේ මොකක්ද? මම හැමදාම දැන් අවුරුදු 50ක් විතර බුදුහාමුදුරුවන්ට උදේට පැන් පූජා කරනවා. මතක් වුණත් ඇතිනේ. අවුරුදු 50ක් විතර බුදුහාමුදුරුවන්ට දාන ටික පූජා කරනවා. ඔච්චරයි පින්නතුනි අපිට මතක් වෙන්න කියලා දෙයකට තියෙන්නේ. මාසෙකට දවසක් ගන්න අපිට බැරිද පින්නතුනේ අසරණ ළමයෙකුට එක කොපි පොතක් දෙන්න? එක කොපි පොතක්. සරියුත් මහ රහතන් වහන්සේ ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක. එක තල්පතයි එක පන්හිඳයි දන් දුන්නේ. ආනිසංසය. මාසෙකට එක කොපි පොතක්. සිද්ධාලේප කුප්පියක් පැනඩෝල් පෙති දෙකක් නේ. වයසක අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට පින් සිද්ධ වෙනවා. ඒ ඇසුරෙන් ඉසුරේ හැදෙන දරුවෝ තමයි සත්පුරුෂයෝ බවට පත් වෙන්නේ. සත්පුරුෂ වෙන්නේ. මේ අපේ රටේ වර්තමානයේ දරුවෝ පුදුම විදිහට නැන පිහිටවන්ට බලනවා. සංස්කෘත පඬිවරයෙක් කියනවා නච්ඡාදේපි කෞපේනං දංශ මශකාපහං සුනක් පුච්ච මෙවර්තං පණ්ඩිතං ධර්ම වර්ජිතං. පඬිවරයා කියන්නේ මේ ලෝකේ ඕන තරම් සත්තු ඉන්න ඕන තරම් සත්තුන්ට නගුට තියෙනවා. හැබැයි ඒ නගුටෙන් සත්තුන්ට ප්‍රයෝජනක් තියෙනවා. පඬිවරයා අහනවා බල්ලට උගේ නගුටෙන් තියෙන ප්‍රයෝජනය මොකක්ද කියලා. පඬිවරයා කියනවා බල්ලට උගේ නගුටෙන් විලිවත් වහගන්නට බෑලු. ඒ වගේලු විනය සදාචාරය හික්මීම නැති දරුවෝ මේ ලෝකෙට බිහි වුණාම බල්ලට උගේ නගුටෙන් ප්‍රයෝජනයක් නැත්තේ යම් සේද ඒ දරුවන්ගෙන් මේ රටට සමාජයට ප්‍රතිඵලයක් නැහැ කියන එක. මේ කාරණා හොඳට තේරුම් ගන්න ඕනේ. මෙහෙම දේශනා කරන්න හේතුව මොකක්ද? මම බොහෝ මහලු නිවාසවල ධර්ම දේශනා කරන්නට වඩිනවා. මම මේ වෙනකන් දැකලා නෑ පින්නතුනේ දරුවෝ නැති අම්මලා තාත්තලා මහලු නිවාසවල ඉන්නවා. මහලු නිවාසවල ඉන්න හැම අම්මා කෙනෙකුටම තාත්තා කෙනෙකුටම දරුවෝ ඉන්නවා. ඛේදවාචකය මොකක්ද? නැන පිහිටවපු දරුවෝ අපි හැදුවා. හැබැයි ගුණ පිහිටවපු දරුවෝ හැදුවේ නෑ. තරහ අවසර අපේ හැමෝටම. ඒ කියන්නේ ඇත්තටම ඒ ඉන්න මහලු නිවාසවල ඉන්න අම්මලා තාත්තලාගේ දරුවොත් හරි ඉහළ තැන්වල ඉන්න අය නේ. ඔව්, පැහැදිලිව. මම මේ ඒ කාරණේ සිහිපත් නොකර හිටියේ. මං දෙවැනියට කියන්නම්, මට මේ වෙනකල් හම්බෙලා නෑ දුප්පත් දරුවන්ගේ අම්මලා තාත්තලා. කොහොම හරි ඒ අය රැක බලා ගන්න. කොහොම හරි රැක බලා ගන්නවා. කොහොම හරි රැක බලා ගන්නවා. ඔබතුමා හරි දුප්පත් දරුවෝ කොහොම හරි රැක බලා ගන්නවා. හැබැයි හම්බෙලා තියෙන වැඩිපුරම අර නැන පිහිටවන්න උත්සාහ කරපු උගන්න ගන්නට කියලා ජීවිත කාලෙම දරුවෝ වෙනුවෙන් නාස්ති කරපු අම්මලා තාත්තලා තමයි අවසාන ජීවිතයේ සැඳෑ සමය මහලු මඩමක් තුල බොහොම දුක්ඛදායී විදිහට කාලය ගත කරන්නේ. මේ කරුණු කාරණා පින්නතුනි සිහිපත් කර ගන්නකොටම අනිත් පැත්තෙන් අපි හිතන්න ඕන කාරණය තමයි මේ මනුෂ්‍ය ආත්ම භාවය ලබාගෙන දැන් අපි සාකච්ඡා කරන්න පින්නතුනි මනුෂ්‍ය ආත්ම භාවය නැති වෙන සහ මේක පරිස්සම් කරගන්න විදිහ. මේක පරිස්සම් කරගන්න වෙන වැදගත් කාරණයක් තියෙනවා. මිනිස්සු කට පරිස්සම් කරගන්න ඕනේ. මනුෂ්‍ය ආත්ම භාවය රැක ගන්නට නම් කට පරිස්සම් කරගන්න ඕනේ. අපි අර හොඳටම දන්නව අහලා තියෙනවා කොක්කු දෙන්න ඉබ්බා උඩින් අරගෙන යන්නේ. පළවෙනි ඉබ්බා අරගෙන යනවනේ කොක්කු දෙන්න. හැතැම්මක් විතර යනකොට ඉබ්බා මොකද කරන්නේ? ඉබ්බා කියනවා මේ පල්ලෙහා හිටපු මිනිස්සු වගේ ඔච්චම් කරනවා ඉබ්බටනේ. ඉබ්බෙක් උඩින් යනවා කියලා. ඊට පස්සේ ඉබ්බා අර මිනිස්සුන්ට දොස් කියනවා. ඉබ්බා වැටිලා මැරෙනවා. දෙවෙනි ඉබ්බත් ඒ විදිහටම අරගෙන යනවා. මේක බොහොම හරි අටලෝ දහම ගැන උගන්වන හරි අපූර්ව පාඩමක්. දෙවෙනි ඉබ්බා උඩින් අරගෙන යනකොට ආයෙත් මිනිස්සු කෑ ගහනවා. ඉබ්බා තව ටිකක් අර කෝටුව හයියෙන් අල්ල ගන්නවා. හැතැම්මක් විතර ගිහිල්ලා ඉබ්බා අහනවා කොක්කොන්ගෙන්, යාළුවනේ මං හොඳයි නේද කියලා. ඒ ඉබ්බත් වැටිලා මැරෙනවා. මිනිස්සු පුරුදු වෙන්න ඕන ජීවිතේ මේ නින්දාවෙදිත් ප්‍රශංසාවෙදිත් කට පරිස්සම් කරගන්න. මිනිස්සු නිරන්තරයෙන් හිතන්න ඕන කාරණයක් තමයි මම පිට කරන වචනෙන් කවුරු හරි හිතක් රිදෙයිද? කවුරු හරි මනුස්සයෙකුට අගතියක් සිද්ධ වෙයිද කියන එක මිනිස්සු නිරන්තරයෙන් කල්පනා කරන්න ඕන. මේ සතිය පිහිටුවගෙන වැඩ කරනවා නම් අපේ පින්වතුන්ට බොහොම අපූර්වට පුළුවන් කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්භාවය මේක ආරක්ෂා කරගන්න. මේක ආරක්ෂා නොවන තව තැනක් තමයි මේවා හරි කනගාටුදායක පුවත් අපේ මේ බෞද්ධ රටේ උදේ හවා ඇහෙන මේ දවස් කීපය තුලත් අපේ පින්වතුන් දකින්ට ඇති සමාජ මාධ්‍ය තුල අපේ දෙමව්පියෝ පාරවල් ගානේ දාලා ගිහිල්ලා තියෙනවා. තථාගතයන් වහන්සේ අම්මයි තාත්තයි බොහොම උත්තරීතර තැනක තියෙනවනේ. තථාගතයන් වහන්සේ අම්මයි තාත්තයි බොහොම උත්තරීතර තැනක තියෙනවා. දෙන තැන කොතනද කියනවා නම් පින්වතුනි, බුද්ධෝ විය මාතා බුද්ධෝ විය පිතා. මගෙන් පස්සේ කවුද ඉන්නේ? අම්මයි තාත්තයි. ඒ අම්මා ගැන තථාගතයන් වහන්සේ එච්චරටම තක්සේරු කරන්න හේතුවක් තියෙනවා. එක, අම්මගේ තාත්තගේ ආශිර්වාදය අද කාලේ දරුවන්ට ලැබෙන්නේ නැහැ. අම්මගේ තාත්තගේ ආශිර්වාදය දරුවන්ට ලැබෙන්නේ නැහැ. ඒකටත් හේතුවක් තියෙනවා. ඒ මොකද පින්නතුනේ? වර්තමාන සමාජයේ දරුවන්ට මෙච්චරටම අගතිගාමී වෙන්න හේතුව සහ දරුවෝ නොමගට යන්න හේතුව අම්මා තාත්තා දරුවන්ට ආශිර්වාද කරන්නේ නැහැ. කවනවා, පොවනවා, බලා ගන්නවා, පරිස්සම් කරනවා, ආශිර්වාද කරන්නේ නැහැ. මොකද දරුවන්ට විශ්වාසයක් නෑ අම්මගේ තාත්තගේ වචනේ ගැන. හැබැයි අපි පිළිගන්න ඕන කාරණයක් තමයි අම්මා කිව්වොත් බුදු වෙන්නත් පුළුවන් කියලා. අම්මා කිව්වොත් දරුවන්ට බුදු වෙන්නත් පුළුවන්. අර මතකද මාතු පෝසක ජාතක කතා වස්තුවේ නැව කැඩුනට පස්සේ අපේ බෝධිසත්වයෝ අම්මා කරේ තියාගෙන ගව් හතක් මහ මුහුදේ පීනගෙන එනවනේ. පීනගෙන ආවට පස්සේ අම්මා මොකද්ද කියන්නේ? අම්මා කියනවා පින්නතුනේ මගේ පුතා මතු බුදු වෙන්න ඕනේ. බුදු වෙනවා. ඒ බුදු වෙන්නටත් බලපාන්නේ පින්නතුනේ අම්මගේ වචනය. අම්මා කිව්වේ බෝධිසත්වයන්ට බුදු වෙන්න ඕන කියලා බුද්ධත්වය ලබා ගත්තා. අම්මා කිව්වොත් බුදු වෙන්නටත් පුළුවන්. මේ 21 වන සියවසේ මේ තාක්ෂණය කොච්චර දියුණුද කියනවා නම් මේ පපු කැවුතු අක්මා වකුගඩු ගලවලා හයි කරන කාලෙනේ. මේ අඟහරු වලට මිනිස්සු ඇතුව හෝ නැතුව යාන වාහන යනවා. මේ තාක්ෂණ එච්චරටම දියුණුයි. මේ විශ්වයේ එක ජගතෙක් පහළ වුණාද පින්නතුනේ අම්මා කරන හාස්කම කරන්ට. මොකක්ද පින්නතුනේ අම්මගේ හාස්කම? මේ ලේ ටික කිරි කරන එක. මේකේ හාස්කම තමයි අම්මගේ තනපුඩු ඇතුලේ තියෙන්නේ රතු පාට සිනිගඳ ගහන හරි අප්‍රසන්න දුගඳ හමන ලේ. හැබැයි මොන ජගතද මොන විද්‍යාඥයාද කිව්වේ මේ රතු පාට සිනිගඳ ගහන මේ ලේ ටික සුදු පාට හරි ගුණයි, හරි පෝෂණීයයි, හරි රහයි. මේ මට්ටමට පරිවර්තනය වෙන්නේ කොතනින්ද? මේකට මේ බොහොම නේ සෙන්ටිමීටරයකවත් පරතරයක් නෑනේ. මේක හාස්කමක්. අපේ අම්මා කෙනෙකුට විතරක් සිද්ධ කරන්න පුළුවන් හාස්කමක්. තනපුඩුව ඇතුලේ ලේ තියෙනවා. ඒක එළියට එනකොට අමුතුම පරිවර්තනයක්. මේක සමාජයේ තේරුම් ගන්න ඕනේ. විද්‍යාගාරයක මොන සංඝටක දාලවත් හදන්න බෑනේ. හදන්න බෑ. ඉතින් මේකට තමයි අර අම්මා බුදු වෙන්න ඕනේ කියලා කියන්නේ. මේක හොයාගත්ත කෙනෙකුත් නෑනේ. අම්මගේ ලේ ටික කොහොමද කොතනින්ද කිරි වෙන්නේ කියලා. මේක අපේ අම්මලා කරන මං නැවතත් දේශනා කරන්නේ හාස්කම.